කොළඹ මහනගර සභාවට සමගි ජන බලවේගය ඉදිරිපත් කරන නගරාධිපතිවරයා රිසා සරුක් බව සමගි ජන බලවේග පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබුර් රහ්මාන් සඳහන් කරයි. තවද කොළඹ මහනගර සභාවේ උප නගරාධිපතිවරයා එක්සත් ජාතික පක්ෂය විසින් යෝජනා කරන බවද පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබුර් රහ්මාන් සඳහන් කරයි. මන්ත්‍රී මුජිබුර් රහ්මාන් සඳහන් කළේ අපි මේ වෙනකොට සාකච්ඡා කරලා ප්‍රගතියක් හා සාර්ථකත්වයක් අපි ලබා තිබෙනවා. අපි විශ්වාස කරනවා අපිට 16 වෙනිදා සභිකයින් කැඳවා කොළඹ නගර සභාවේ පුරපති පත් කරන ඡන්ද විමසීමේදී සමගි ජන බලවේගයේ අපේක්ෂකයා ජයග්‍රහණය කරවන්න පුළුවන් තත්ත්වයක් උදා වෙලා තියෙනවා. දැන් අපි කොළඹ නගර සභාවේ පුරපති හැටියට එතුමාගේ නම පක්ෂය විසින් යෝජනා කර තිබෙනවා. ඒ ගැන ගැටලුවක් නෑ. උපනගරාධිපතිවරයා එක්සත් ජාතික පක්ෂය විසින් යෝජනා කරයි කවුද උපනගරාධිපතිවරයා කියන එක. කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබුර් රහ්මාන් මේ බව සඳහන් කරයි.